මේ ඒක නෙමෙයි. කොහොමද අපේ මස් කඩේ ඉලාරිස්තුමා? ඕවට හොඳට සලකන්න ඕන. ආ. එමා. ඉඳගමු. ආණ්ඩු එනවා ආණ්ඩු යනවා 60 වසරක් ගෙවුණා. බෙරේ පලුත් නෑ ඇරපු බලිත් නෑ එක තැන පල් වෙනවා. ඡන්ද කරනවා ගෝරි දමනවා මිනී මරාගෙන දිනා ගන්නවා. දේශපාලනය කරලා හොඳට තෙම්පරාදු වෙච්ච පොරක්. සහෝදරවරුනි, මට බෙන්ස් කාර් නෑ. බයි බයි යකෝ මට මේ කොන්ට්‍රැක්ට් එක ගෙනත් දුන්නේ මේ ඉතින් මේවා කොහොමද ඕඩර්ස් යකෝ මේවා ඕඩර් ඕඩර්ස් ඇමතිතුමා කතා කරලා ඇති මං හිතන්නේ. ආ එහෙමද? ඇමතිතුමානි මේ දෙවියන් වහන්සේ කිව්වත් මම කරන්නේ මගේ රාජකාරිය. ඒකට කාටවත් බලපෑම් කරන්න බෑ. බහිනවා දැට්ට. මොකද කරන්නේ? කඩේ හොරුයි ගමේ හොරුයි එක පොදියට බඳිනවා මම ගෝල් ෆේස් අරන් ගිහින් එල්ලන්නෙත් නෑ උන් මම ගෝනි පඩන් ඕක ඔතලා උන්ගේ හිස් ඔලු ගෙඩි ටික පැය 24ක් යනතුරු පයින් ගහනවා පස්සට. එක සතියකට දෙන්න, එක සතියකට දෙන්න මම කරලා පෙඤ්ඤඤ්ඤං..